හෙලෝ කොහොමද ඔයාලට ගොඩ දවසකින් ආවේ මම දරුව 3 දෙනෙක් ඉන්න අම්ම කෙනෙක්. ඉතින් මගේ දරුවෝ ආස විදියට මං ගොඩක් කලාවට කෑම හදනවා. එයාලා මොනවද ඉල්ලන්නේ මට පුළුවන් නම් මං කොහොම හරි ඒක හදලා දෙනවා. ඉතින් අද මගේ දෙවනි පුතාට ආස විදියට තමයි කෑම ටික හැදුවේ. බලමු මං අද මොනවද හැදුවේ කියලා. බීෆ්ස්ටේක් තමයි මං අද හදන්නේ. ඉස්සෙල්ලම කරන්නේ මස් පෙති ටිකක් අරගෙන ඒක කෑලි කෑලි වලට තීරු තියෙන විදියට වෙන් කරගන්නේ නැතුව කපා ගත්ත එක. මුලින්ම කරේ ඔලිව් ඔයිල් අතගා ගන්න එක. හැම මස් තීරුවටම ඔලිව් ඔයිල් දාලා ඒක හොඳට අතගා ගන්න ඕනේ. මගේ ළඟ ඉන්න උදව්වට එක්කෙනෙක්. ඒ තමයි මගේ චූටිම පුතා. එයා හරි ආසයි කෑම හදන වෙලාවට ඇවිල්ලා එයාට පුළුවන් විදිහට උදව් කරන්න. ඉතින් මම ඒ උදව් ගන්නවා. මොකද ඒක එයාට අනාගතයටත් ප්‍රයෝජනවත් වෙන නිසා. ගම්මිරිස් ටිකක් දාලා දැන් අතගා ගන්න. ටිකක් වැඩියෙනුත් එක්ක ගම්මිරිස් තියනවා කමක් නැහැ. කොහොමත් ගම්මිරිස් වැඩි වෙන තරමට මේ ස්ටේක් එක රසයි. මොකද හදාගන්න යන්නේ peppercorn sauce එක නිසා. ඊට පස්සේ ලුණු ටිකකුත් එකතු කරා. හරි. මුලින්ම ඔලිව් ඔයිල් ටිකක් දාගෙන මම ස්ටේක් ටික දැම්මා. පෑන් එක මීඩියම් හීට් එකේ තමයි රත් කරේ. හැබැයි මතක තියාගන්න ඔයිල් එක නම් දුන් දාන තරම් රත් කරලා කෑම බදින්න යන්න එපා. ඒක අපේ ඇඟට හොඳ නැහැ. දෙපැත්තම හොඳින් බැදුනට පස්සේ මම මේකට හදා ගන්නවා peppercorn sauce එක. ඒක හරිම රසයි. ඒක හරි ලේසි හදන්නත්. බටර් ටිකක්, ලොකු ලුණු ගෙඩි භාගයක් සහ සුදු ලුණු බික් දෙකකුත් ඕනේ. ඒ වගේම චිකන් ස්ටොක් එකෙන් කෝපයක්, කිරි කෝප භාගයක්, ඒ වගේම මස්ටර්ඩ් තේ හැන්දක්. ඒක හොඳට කලවම් කරගන්න. ඊළඟට ගම්මිරිස් තේ හැඳි දෙකකුත් මම එකතු කරගත්තා. මොකද ගම්මිරිස් එකේ වැඩි වෙන තරමට රසත් වැඩි. තව මම මේක හොඳට ගානට හදා ගන්න ඕන නිසා cornflour තේ හැඳකුත් එකතු කරා. දැන් මේක ඝන වෙනකන් හදා ගන්න ඕනේ. මේ වගේ වතුර වගේ නැතුව ඝන මෙන්න මේ මට්ටමට එනකන් මේක හොඳට හැඳි ගාගෙන හදා ගන්න ඕනේ. මේක තමයි මගේ පුතාට ඕන කිව්ව ආස මෙනු එක. එහෙනම් තව වීඩියෝ එකකින් හම්බෙමු. බොහොම ස්තුතියි මාව බලාගෙන හිටියට.